බෝංචි කොහොමද කොළ පාටින් උයාගන්නේ? මේ විදියට හදලා බලන්න වීඩියෝ එක සේව් කරගන්න. හොඳ රස බෝංචි කරියකට ලපටි බෝංචි තෝරගන්න එක හරිම වැදගත්. ඒ වගේම තමයි අපි එළවලු කපන විදිය අපේ හදන ව්‍යංජනයේ රස තීරණය කරන තව සාධකයක්. බෝංචි ටික තෙලින් මලව ගන්න හින්දා ටෙම්පරාදුර ඕන කරන දේවල් ටික ලෑස්ති කරගන්නවා. අනිවාර්යයෙන්ම අමු මිරිස් කරලක් එකතු කරගන්න. කිරට හදන ව්‍යංජනයකට අමු මිරිස් කරලක් එකතු කරපුවම ලැබෙන ෆ්ලේවර් එක හරිම යුනික්. ටෙම්පරාදුර බාගට මැලුණාට පස්සේ බෝංචි, කහ, ලුණු, උකු පොල් ගෙඩි එකතු කරලා හොඳට කලවම් කරලා විනාඩි 5ක් පීන වහලා තැම්බෙන්න දෙන්න. කැමති නම් මං වගේ උඹලා ගඩ ටිකකුත් එකතු කරන්න. බෝංචි තැම්බෙන්න පාට මැකෙනවා. ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙන්න. ඔයාගේ රීපෝස්ට් එක ඔයාගේ යාළුවට කොළපාට බෝංචි උයන්න උදව්වක් වෙයි. ගිහින් එන්න සුබ දවසක්.